හයි යාළුවනේ අද අපි කතා කරන්න යන්නේ software එකක් ගැන. මේක තමයි electrodock කියන software එක. මේකෙන් අපිට හුඟක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් electrodock කියලා Play Store එකේ search කරලා ගන්න. මේක Android වලට විතරයි එන්නේ. Apple වලට නම් එන්නේ නැහැ. එහෙනම් මේක අරගෙන මේකෙන් කරන්න පුළුවන් වැඩ මොනවද කියලා අපි බලමු. ඔයාලත් මේක install කරගන්න. මේක තමයි මේ software එක open වුණාම පේන්නේ. මේකෙන් අපිට හුඟක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම තියෙන්නේ Resistor Color code බලන එක. මෙතනින් අපිට පුළුවන් resistor color code එකට අනුව ඒකේ කේතය මොකක්ද කියලා හොයාගන්න. ඒ කියන්නේ වර්ණ කේතයකින් අපිට resistor එකේ color code එක දෙන්නේ. ඒ කේතය මොකක්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. මෙතන වලට පේන තිත් තුනක් තියෙනවා. ඒ තිත් තුනට ක්ලික් කරාම අපිට තෝරන්න පුළුවන් බෑන්ඩ් කීයේ resistor එකකින්ද අපිට කෝඩ් එක ගන්න ඕන කියලා. අපිට මෙතන තියෙනවා 3 බෑන්ඩ් වල 6 බෑන්ඩ් වලට යනකම් ඕනම color code එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ ඒකට අනුව බෑන්ඩ් ගාන තෝරලා ඒකට අනුව කලර් එක අපිට මෙතනින් තෝරන්න පුළුවන්. මෙතන දීලා තියෙන ඔක්කොම කලර් ටික. ඊට පස්සේ ඒකට අනුව කලර් එක තෝරද්දී ඔයාලට පේනවා ඇති අපේ රෙසිස්ටර් එකේ පාට වෙනස් වෙනවා. ඒ පාට ටික හරියට අනුපිළිවෙලට හැදුවෙන් පස්සේ ඊට යටි අපිට පෙන්නනවා ඒකට අදාළ කෝඩ් එක. මේක තා හුඟක් වැඩ තියෙනවා. අපි ඒ මොනවද කියලා ඉස්සරහට කතා කරමු. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අපේ channel එක හොඳයි නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක පුත් තමයි මගේ වීඩියෝ ඔයා ගාවට වෙන ගන්න පුළුවන් ඉන්නේ. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න.